සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්නේ SLDM YouTube channel එකට. අද කතා කරන්නේ Binance එකෙන් ඇවිල්ලා තියෙනවා අලුත්ම event එකක්. ඔයාලා දන්නවා Binance Learn and Earn quiz කියන්නේ මොනවද කියලා. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන මේ Binance Learn and Earn කියන course එකක් ගැන. මේකෙදි ඔයාලට normal වශයෙන් 2400ක වගේ මුදලක්, ඒ කියන්නේ ඩොලර්ස් 7ක වගේ මුදලක් තමයි මේකෙදි මේ සැරේ මෙයාලා දෙන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේ වැඩේ කරගන්න ඕනේ. මොකද ඩොලර්ස් 7ක් කියන්නේ රුපියල් 2300ක් 400ක් වගේ ප්‍රමාණයක් වෙනවා. ඉතින් මේක වටිනාකම ඔයාලා දන්නවා අපේ ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක රුපියල් 1000ක වුණත් වටිනාකමක් තියෙනවා. මොකද අද තියෙන වටිනාකම වචනෙන් කියන්න බෑ. එච්චරට වටිනවා අපිට තියෙන සල්ලි කොච්චරක් තිබ්බත් වටිනවා. ඉතින් ඒක හින්දා ඔයාලාට කියන්න තියෙන්නේ මම මේ දාන learn and earn quiz අනිවාර්යෙන් කරගන්න. අඩුම ගානේ පොඩි වැඩක් හරි කරගන්න පුළුවන් මේ learn and earn quiz කරලා ඔයාලට හම්බෙන සල්ලි වලින් සල්ලි exchange කරන ප්‍රශ්නයක් තියෙනවා නම් මට කියන්න. මගේ link මලයා description එකේ Telegram අනම්මනම් හැමදේම දාලා තියෙනවා. ඉතින් ඒ වගේ මට කතා කරන්න පුළුවන්, මාව contact කරගන්න පුළුවන්. ඒ වයින් contact කරගෙන ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නැත්නම් ඔයාලා මේ ගන්න rewards ඔයාලට exchange කරගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් මට message එකක් දාන්න. ඉතින් මම ඒකට ඔයාලට help කරන්නම්. ඉතින් අද කතා කරන්නේ for all Binance users ලාට ඇවිල්ලා තියෙන මේ අලුත්ම event එක, නැත්නම් මේ අලුත්ම learn and earn course event එක. ඉතින් මම කොහොමද මේක answers ටික දෙන්නේ සේරම details ඉස්සරහට වීඩියෝ එකේ කතා කරනවා. වීඩියෝ එක skip කරගන්නත් එපා, miss කරගන්නත් එපා. ඉතින් මේකෙන් ඔයාලට රුපියල් 2300 2400ක් විතර වටින මුදලක් ඔයාලට දවසක පඩියක් මිනිත්තු 2-3කින් හම්බ වෙනවා. ඉතින් මිනිත්තු 2-3ක් යන්නෙත් නැහැ. හරියට මෙයාලා දෙන්නේ අපිට මිනිත්තු 2-3 මිනිත්තු 4ක් වගේ කාලයක් තමයි. ඉතින් ඔයාලා මේක try කරන්න. අතාරින්න එපා කවුරුත්. මම කරන විදිය සේරම අද වීඩියෝ එකේ මම කියලා දෙනවා. ඉතින් ඔයාලා අලුත් user කෙනෙක් නම් නැත්නම් අලුත් Binance user කෙනෙක් නම්, මොකද මගෙන් ගොඩක් දෙනෙක් කතා කරලා ඇහුවා මේක register වෙන විදිය සහ ඒ වගේ details ගොඩක් ඇහුවා. ඉතින් එයාලට එක්ක හැමෝටම තමයි මේ වීඩියෝ කරන් ඉන්නේ. ඉතින් එයාලා කවුරුත් දන්නේ නැති අය ඉන්නවා මේ වැඩේ කරන විදිය. ඉතින් එයාලටත් මම මේකෙන් help කරනවා කොහොමද මේක කරගන්නේ කියලා. ඒ වගේම කියන්න තියෙන්නේ ඔයාලා ෆෝන් එකකින් කරත් PC එකකින් කරත් ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලා මේ කුලිස් එක ඉක්මනට කරගන්න ඕන හින්දා පුළුවන් තරම් ඔයාලා window දෙකක්, ඒ කියන්නේ PC එකකින් කරනවා නම් window දෙකක් open කරගෙන මේ වැඩේ කරගන්න ඕනේ. නැත්නම් ඔයාලා ෆෝන් එකයි ඔයාලගේ කම්පියුටර් එකයි නැත්නම් PC එකයි ලැප් එකයි එක්ක ඔය දෙකම use කරලා හරි කරගන්න. මොකද පුළුවන් තරම් ඉක්මනට මේක කරන්න ඕන හින්දා ඔයාලගෙන් වෙන වැරදි තියෙනවා. ඉතින් මේවා කරද්දී මම මේව හැමදාම කතා කරනවා වගේ මම අදත් කතා කරනවා. මොකද ඔයාලා මේක හරි හරින් කරගන්න ඕනේ. රුපියල් 2000කට වඩා මුදලක් කියන්නේ ඔයාලා දන්නවා පට්ට වටිනවා මේ වගේ වෙලාවකදී. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මතක් කරන්න තියෙන්නේ ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ පල්ලෙහා තියෙන ඔතපාට subscribe button එක click කරලා අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. අනිවාර්යෙන් ඒ වගේම bell icon එක click කරලා all කරලා තියාගන්න. මොකද notification ආව ගමන් ඔයාලට අපේ channel එකෙන් දාන videos ඉක්මනට බලා ගන්න හැකියාව ඒකෙන් ඔයාලට ලැබෙන හින්දා. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. අද BTC BUSD එක price එක වෙනවා 19762යි. ඒ වගේම Sol coin එකගේ 31.666යි. ඔය වගේ prices වල තියෙනවා. ඉතින් ඔයාලා LUNC කියන Luna token එක ගන්න තිබ්බ කෙනෙක් නම් ඉතින් ඔන්න ඔයාලට හොඳ අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. ඉතින් එයාලාගේ price එක ගොඩක් වැඩි වෙලා තියෙනවා මේ දවස් කිහිපය තුළ. ඉතින් ඒකත් බලන්න ඔයාලා බලා ගන්න පුළුවන් LUNC වල token වල price එක. අනිත් හැම එකක්ම වැටෙද්දී ඒක up වෙන්න පටන් ගන්න තියෙනවා. හරි, අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මොකද්ද මේ event එක කියලා. වෙන්න මේක තමයි learn and earn event එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න කිසිම කෙනෙක් මේ වෙනකම් මේකේ වීඩියෝ එකක් කරලත් නැහැ. ඒ වගේම ඔන්න උණු අරන් ඇවිල්ලා තිනවා ඔයාලට වීඩියෝ එක. මොකද මේ Binance මේ crypto earn එක ආපු ගමන් අපේ channel එකෙන් අපි රිලීස් කරනවා. මොකද ඔයාලට මේවා වැදගත් වෙනවා. මොකද රුපියල් 2000ක් earn කරන්න තියෙනවා කියන්නේ පට්ට වටින වැඩක් හින්දා. ඉතින් channel එක subscribe කරලා තියන්න කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන්. හරි, අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේකේදී හම්බ වෙන tokens සහ සියලුම විස්තර කොහොමද මේකේ tokens ඔයාලට හම්බෙන්නේ කියලා කතා කරමු දැන්. ඉතින් මම මේ banner එක මෙහෙම click කරගන්නවා මේ විදිහට. ඔන්න banner එක click කරගත්තාම අපි වෙන්න මෙහෙම තැනකට එනවා. ඔයාලා දන්නවා මේ dashboard එක මොකක්ද කියලා අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඉතින් මේක තමයි මෙයාලගේ අපිට learn and earn crypto earn කරන්න පුළුවන් මේ platform එකේ තියෙන මේ option එක තමයි මේක. ඉතින් මේකෙන් තමයි අපිට ඔයාලා banner එක click කරපුවම මෙතෙන් වෙනවා. ඔයාලා phone එකෙන් ගියා නම් මෙතෙන්ට ෆෝන් එකකින් ගියත් ලැප් එකකින් ගියත් මොකෙන් ගියත් මෙතෙන්ට එනවා ඔයාලා අර බෑනර් එක ක්ලික් කරපු ගමන්. ඒ වගේම මතක් කරන්න තියෙන විශේෂ දේ තමයි අපේ Telegram channel වලට ඔයා join වෙලා නැත්නම් Telegram channel එකේ link එක මම දාන channel එකට විතරයි මම මේකේ answers දාන්නේ. channel එකට අනිවාර්යෙන් join වෙලා ඉන්න. මට තාම answers මේකේ හම්බුනේ නැහැ. අනිවාර්යෙන් හම්බුනොත් මම ඔයාලට අනිවාර්යෙන් දානවා. ඒ වගේම ඔයාලට මතක් කරනවා මම දැම්මා කියලා. පුළුවන් වුණොත් වීඩියෝ එකක් හරි කරලා. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා subscribe කරලා වගේම අපේ channel එකට join වෙලා ඉන්න. channel එකේ තමයි මම answers හම්බුන ගමන් දාන්නේ channel එකට. ඒක නිසා අනිවාර්යෙන් ඒකටත් join වෙලා ඉන්න.
ඒක තමයි විශේෂම දේ. එතකොට ඔයාලට මේකට එනවා රිවෝඩ්ස් එන්නේ මෙන්න මේ learn and earn courses කරපුවාම. මේවට මෙන්න මේ විදිහට ඔයාලට ඕන තරම් courses බලා ගන්න පුළුවන්. එතකොට මේ සැරේ අපිට හම්බෙන tokens වල rules අපි බලලා ඉමු මොනවද කියලා. එතකොට මම යනවා මෙයාලගේ last activities වලට. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට අනිවාර්යෙන් ඔයාලා announcement section එක check කරගන්න Binance ලගේ announcement section එක ඔයාලා check කරගන්න. එතකොට මෙතනදී ඔයාලට ලොකු ID එකක් ගන්න පුළුවන්. මෙයාලගේ තියෙන බෝනස් සහ මේ Binance වල අපිට ඕන තරම් ක්‍රිප්ටෝ දෙනවා සම්පූර්ණයෙන්ම free. ඔයාලගේ wallet අනිවාර්යෙන් $100ට up කරගන්න පුළුවන්. මේවා හරියට කරගත්තොත් කිසිම deposit එකක් කරන්න නැතුව හරි. ඒක නිසා කිසිම කෙනෙක් සල්ලි නැහැ කියලා නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් ඔයාලගේ wallet up කරගන්න. wallet වල capital එක අනිවාර්යෙන් හදාගන්න. මෙන්න මේ වගේ free earn කරලා ඒකලා ඔයාලා future trading හරි spot trading හරි වලට ඔයාලගේ tokens දාලා ඔයාලා earn කරන්න පුළුවන් හොඳ අවස්ථාවක්. ඉතින් මේක ඔයාලගේ $100 $10,000 දක්වා වැඩි කරගන්න පුළුවන්. ඔයාලට ඕමනාවක් තියෙනවා මේවා හරියට කරොත්. ඒක නිසා තමයි මම මගේ YouTube channel එකේ මම ඔයාලට පුළුවන් තරම් මේක ගේන්නේ. ඉතින් මමත් මේ විදිහට තමයි earn කරන්නේ. මමත් deposit කරේ මුල් දවසේ. දැන් මේවට මම deposit කරන්නේ මම earn කරන්නේ මෙන්න මේ විදිහට මේ learn and earn quizzes කරනවා. ඒ වගේම මේකේ තව එනවා ගොඩක් දේවල්. ඔයාලට තව යටින් බලා ගන්න පුළුවන් Binance token pop up game. ඔය විදිහට games වර්ග එහෙම ගොඩක් එනවා. ඉතින් ඔයාලා ඒව බලන්න අනිවාර්යයෙන් announcement section එකට ගිහිල්ලා මම ඒව කිව්වේ නැත්නම් මොකද ඒ වගේ ලොකු ගණන් ඔයාලට හම්බෙන්නේ නැහැ. $1 $7.50 ඔය විදිහට තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා මම ඒව ගෙනාවේ නැහැ. ඔන්න $7ක් වටින ඒ කියන්නේ $7ක් කියන්නේ රුපියල් 2400ක් වටින ලොකු මේක ඇවිල්ලා තිනවා. ඉතින් මම ඒක කොහොමද කරන්නේ කියලා දෙන්නම්. ඔයාලා ඉතින් ඒක අනිවාර්යෙන් කරගන්න. දැන් ඔයාලට මේ විදිහට පෙන්නයි ආපුවාම දැන් මෙතන තියෙනවා 9.7. ඔයාලට බලා ගන්න පුළුවන් learn and earn receive free crypto by completing courses and quizzes 2022 9.7 කියන දිනේට 9.5 කියන්නේ අද දවසේ මෙයාලා මේ announcement එක මේ විදිහට රිලීස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේක තමයි මෙයාලා කරන්න කියලා කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මම මේක ක්ලික් කරනවා මේ විදිහට. ඒක ක්ලික් කරපු ගමන් අපි යනවා මෙන්න මේ වගේ page එකකට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් learn and earn free crypto by completing courses and quizzes කියලා. Follow Binanceans කියලා මෙන්න මේ විදිහට දාලා තියෙනවා. ඉතින් our user can gain knowledge on blockchain and earn up to $7ක් in crypto by completing courses and quizzes කියලා තියෙනවා. එතකොට මේක 7 වෙනිදා කියලා කියන්නේ 7 වෙනිදා වගේම $7ක් තමයි මෙයාලගේ දෙනවා කියලා කියන්නේ. එතකොට ඔයාලා මේක දැක්කා. එතකොට 9/7 කියන දවස තමයි බදාදා කියන දවස තමයි මෙයාලගේ ටයිම් එක. එතකොට දවසේ එතකොට අපි බලමු ටයිම් එක කොහොමද කියලා. ඇක්ටිවිටි පීරියඩ් එක තියෙන්නේ 9/7 වෙනිදා ඉඳලා 9/14 වෙනකන් කියලා තියෙනවා. එතකොට මෙතනදී මේ ඇක්ටිවිටි පීරියඩ් එකෙන් අපිට වැදගත් වෙන්නේ නැහැ. මොකද මේ කෝස් එක දාපු ගමන් ලෝකෙම ඉන්න මිනිස්සු මේ Binance එකේ ඉන්න කට්ටිය මේක කරනවා. කරපු ගමන් මේකේ මේ තියෙන රිවෝඩ් මිනිත්තු 2-3කින් ඉවර වෙලා යනවා. ඒක නිසා ඔයාලා මේ account එකට log වුණ ගමන් නැත්නම් මේ quiz එක දාපු ගමන් ඔයාලා විනාඩි 2-3ක් ඇතුළත මේක සම්පූර්ණයෙන් ඉවරයක් කරලා දාන්න ඕනේ. ඉවරයක් කරේ නැත්නම් ඔයාලට මේක මිස් වෙනවා. හරි මිස් වුණාම ඊළඟ පාර තමයි try කරන්න වෙන්නේ. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් පුළුවන් තරම් උපරිම වේගකින් මේක ඉවරයක් කරලා දාන්න වෙනවා. ඔයාලට මේ හම්බෙන පොඩි time එකක් තමයි හම්බෙන්නේ. මේ මෙහෙම time එකක් තිබ්බට ඒකෙන් වැඩක් නැහැ. ඒක නිසා ඔයාලට හම්බෙන මේ පොඩි time එකේ උපරිම ප්‍රයෝජනය අරන් විනාඩි 2-3ක් 4ක් උපරිම විනාඩි 4ක් වගේ හම්බෙයි. ඉතින් ඔයාලට මේක හරියට කරගන්න වෙනවා. ඔයාලට quiz වල answers දන්නේ නැත්නම් ඔයාලට අපේ channel එකට යන්නත් පුළුවන්. channel එකට වගේම හරි මම අන්තිමට channel එකට වගේම මගේ answers මම දාන තැන් පෙන්නන්නම් ඔයාලට. ඒකට ඉතින් idea එකක් ගන්න පුළුවන්. ඒකට ඔය විදිහට තමයි කියන්නේ. ඒකට මෙයාලගේ time එක තමයි activity period එක 9/7 9/14 වුණාට වැඩක් නැහැ. ඔයාලට මිනිත්තු 4ක් වගේ හම්බෙන්නේ මේ පටන් ගන්න වෙලාවෙන්. ඉතින් ඒකින්ද පුළුවන් තරම් ඉක්මනට කරගන්න වෙනවා. එතකොට මෙයාලගේ time එක දීලා තියෙනවා UTC වලින් 9 කියන time එක. 9 කියන time එකට ඔයාලා පැය 5මාරක් එකතු කරගන්න. එතකොට එනවා 2:00 කියන time එක තමයි එන්නේ. ඔයාලට මතක ඇති මීට ඉස්සෙල්ලා තිබ්බ $10ක් learn and earn quiz එක දවස් ගන්න නැහැ. සතියකට දෙකකට වගේ කලින් තිබ්බ එකත් මේ time එකට තමයි මේ දවසේම තමයි ආවේ. ඉතින් ඉස්සරහ නම් තිබ්බ බ්‍රහස්පතින්දාට ඔන්න බදාදාට දාලා තියෙනවා දැන්. දවල් 2:00ට තමයි එතකොට වෙන්නේ. ඔයාලා බලන්න time එක හරියට. එතකොට මම හිතනවා මේක 9 වෙනිදා 7 වෙනිදා අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ සතිය බදාදා ඒ කියන්නේ 7 වෙනිදා 9 කියන UTC time එක. ඒ කියන්නේ පැය 5මාරක් එකතු වුණාම 9 10 11 12 1 2 2:30 හරි 2:30 කියන time එකට තමයි එතකොට මේක පටන් ගන්න. විශේෂම දේ තමයි ඔයාලා 2:30ට පටන් ගත්තට අනිවාර්යෙන් ඔයාලා 2:25 වෙද්දිවත් account එකට login වෙලා හිටිය යුතුමයි. නැත්නම් ඔයාලට මේක මිස් වෙනවා අනිවාර්යෙන්. 2:25 වෙද්දි log වෙලා account එක refresh කර බලන්න ඔයාලගේ activity එක on වෙලාද කියලා මම එක පෙන්නන්නම් ඉස්සරහට. ඉතින් ඔයාලා ඒක බලන්න. එතකොට ඔයාලට ඒක on වෙලා නම් පටස් ගාලා කරලා දාන්න තියෙන්නේ answers ටික මම දාලා තියන්නම්. channel එකට join වෙලා ඉන්න. අනිවාර්යෙන් ජලත යන්න කියන්න බෑ. මොකද මට answers ටික හම්බුණු විතරයි මම දාන්නේ.
ඉතින් ඒක නිසා අනිවාර්යෙන් හැබැයි channel එකට join වෙලා ඉන්න. මට හම්බුනොත් මම අනිවාර්යෙන් දානවා. හරි. ඒක නිසා channel එකට join වෙලා ඉන්න. ඉතින් $7ක් earn කරන්න සම්පූර්ණයෙන්ම නොමුලේ. ඉතින් ඒකින්ද try එකක් දෙන්න. හරි. එතකොට UTC time එකෙන් 9 කියන time එක කියන්නේ දවල් 2:00මාර 7 වෙනිදා කියන බදාදා. ඔව් 7 වෙනිදා කියන බදාදා. ඉතින් try එකක් දෙන්න UTC time එකෙන් 9 කියන time එක කියන්නේ 2:30 2:25 විදියට login වෙලා refresh කර බලන්න. ඉතින් මෙතනදී ඔයාලගේ KYC verification එක success වෙලා තියෙන්න ඕනේ ඔයාලගේ account එකේ. KYC verification එක සම්පූර්ණයෙන්ම KYC කියලා කියන්නේ ඔයාලගේ ID එක හරි මොකක් හරි license එක හරි මේක verification එක successful වෙන්න ඕනේ. ඔයාලගේ සිංහල ID එකකිනුත් පුළුවන් මම හිතන්නේ. support team එකට message එකක් දාලා බලන්න ඔයාලට මේකෙන් පුළුවන්ද කියලා. මෙන්න මේක click කරලා මේ ඔයාලට මේක සිංහල ID එකෙන් account එක නැති අයට මම කියන්නේ account එක නැති අයට ඒක click කරලා බලන්න ඔයාලගේ account එක සිංහල ID එකෙන් verify කරන්න පුළුවන්ද කියලා එයාලගෙන් අහන්න. එතකොට එයාලා කියයි පුළුවන් නම් ඒ වගේම ඔයාලගේ සිංහල ID එකෙන් හරි කොහොම හරි account එකක් නැති අය මම link එකක් දාලා තියෙනම් කොහොමද මේකේ account එකක් හදාගන්නේ කියලා මම කරලා තියෙනවා මීට කලින් වීඩියෝ එකක්. ඉතින් ඒක බලලා හදාගත්තේ නැති අය account එකක් ඒ වීඩියෝ එක බලලා account එකක් හදාගන්න link එක දාලා තියෙනම් ඒ වීඩියෝ එකෙත්. එතකොට ඔයාලට account එකකුත් හදාගන්න පුළුවන් මේ time එකට. එතකොට 7 වෙනිදා 2:25 වෙද්දී ලැහැත් වෙලා ඉන්න. ඒ වගේම මේකදී ඔයාලට හම්බෙන tokens තමයි BTTC කියන token එක, LPT කියන token එක, ඒ වගේම HIGH කියන token එක සහ OM කියන token එක කියන මෙන්න මේ tokens 4 ඔයාලට මේකදී සම්පූර්ණයෙන්ම නොමිලේ මේ Binance එකෙන් හම්බ වෙනවා. එතකොට පහළටම බලා ගන්න පුළුවන් please note user will not able to participate actually all reward are distributed. මේ ඒ කියන්නේ ඔයාලා මේකෙදී වැඩක් නැහැ ඔයාලා මේකෙදි වැඩක් නැහැ පහුවෙලා මෙවුවා කරොත්. ඒ කියන්නේ ඩිස්ට්‍රිබියුට් කරාට පස්සේ ඔයාලා මේකට සම්බන්ධ වුණාට වැඩක් නැහැ. ඒ කියන්නේ ඔයාලා රිවෝඩඩ් කියලා වැටෙනවා තිබ්බොත් මෙන්න මේ විදිහට ඩිස්ට්‍රිබියුටඩ් හරි රිවෝඩඩ් කියලා හරි වැටලා තිබ්බොත් ඔයාලට මේක කරන්න බෑ. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනට කරන්න කියලා තමයි මෙතනදිත් මෙයාලා කියන්නේ ඔය. එතකොට ඔයාලා මේකෙන් කියන්නේ ඉතින් ඔයාලට පුළුවන් තරම් ඉක්මනට කරන්න කියලා. කියන්නේ මෙයාලා රිවෝඩ් එක ඩිස්ට්‍රිබියුට් කරාට පස්සේ ඔයාලට කරාට වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඒකින්ද ඔයාලා 2:25 විතර login වෙලා වැඩේ කරන්න පටන් ගන්න. ඉතින් ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. ඉතින් මේ BTTC කියන token එක ඔයාලට ආවට දවස් 150ක් යාලා hold කරගෙන එයාලා ඔකට ඔයාලට 100%ක interest එකක් දෙනවා. interest එක ඔයාලට එකතු වෙනවා. ඒ වගේම ඔයාලට මෙතනදී ඩොලර්ස් 2යි ගානක තමයි BTTC හම්බෙන්නේ. ඒ හම්බෙන එකෙන් ඔයාලා ඩොලර්ස් 5ක විතර reward එකක් ගන්න පුළුවන් වෙනවා මේ interest එකත් එක්ක. ඒක නිසා ඒක අනිවාර්යෙන් කරගන්න BTTC එකත් අමතක කරන්න නැතුව ඒක අනිවාර්යෙන් කරගන්න. ඒකෙන් 5ක් විතර set වෙයි ඔයාලට. ඒකෙන් විතරක් අනිත් ඒවා ගනුත් ලොකු ගානක් set වෙයි. 7ක් කියවට ඔක වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. හරි. ඔය විදිහට තමයි ඒතකොට විශේෂම දේවල් ටික තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් KYC verification එක success කරගන්න. ඒ වගේම rewards are limited and are available to first come first served basic ඔය විදිහට details වගේක් තියෙනවා. ඉතින් ඕවත් බලන්න. හරි. මම විශේෂම දේවල් ටික තමයි කතා කරේ. ඉතින් ඒ දවසේ ලැහැත් වෙලා කියපු වෙලාවට ලැහැත් වෙලා වැඩ පටන් ගන්න. ඉතින් ආයෙ කියන්න තියෙන්නේ ඔයාලට මේක කරන විදිහ කියලා දෙන්න ඕනේ. ඒ වගේම answers දන්නේ නැත්නම් මම ඔයාලට මෙන්න මේකේ හරි. මෙන්න මේක තමයි මගේ මෙන්න මේක තමයි මගේ වෙබ්සයිට් එක. ඒතකොට sldeem.blogspot.com කියලා blogspot site එකක් තියෙනවා. ඉතින් මේකේ මම answers දාලා තියෙනවා. හරි. ඔයාලට ලේසි විදිහටම ගන්න මම answers දාලා තියෙනවා. මෙතන මීට කලින් තිබ්බ හැම quiz එකකම answers දාලා තියෙනවා. දැන් ඊළඟට එන්න තියෙන එකේ answers එකත් මම පුළුවන් වුණොත් දාන්න. නැත්නම් අනිවාර්යෙන් Telegram එකට join වෙලා ඉන්න. මම ඒ දවසේ ඒවා විතරයි ඒකට දාන්නේ. ඒතකොට ඊට කලින් එව්වත් මේකේ දැන් ඔයාලට ගියපුවාම මේක බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට උඩ එක එක courses open වෙලා තියෙනවා. මෙවට answers ඔයාලට මෙන්න මේකෙන් ගන්න පුළුවන්. මම channel එකේ දාන්නේ ඒ දවසට අදාළ ඒවා විතරයි. ඒතකොට මෙතන තියෙනවා Binance Learn and Quiz Earn කියලා මෙන්න මේ මැයි 23 වෙනිදා දාපු post එකක්. මෙන්න මේක කියවන්න. මේකේ තියෙනවා ඔයාලට ගන්න පුළුවන් හැම answer එකක්ම මේකේ තියෙනවා. හැම course එකකම answer එකක් හැම answer එකක්ම මෙන්න මේකේ තියෙනවා. ඉතින් මේකට ගිහිල්ලා බලන්න. මම මේ අපේ website එකේ link එක පුළුවන් වුණොත් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා මේකේ මේ answers ටික අරන් copy කරලා හරි paste කරලා හරි කොහාට හරි තියාගන්න. ඉතින් මේකේ මම දාලා තියෙනවා ඊට කලින් තිබ්බ හැම quiz එකකම answers. ඒ වගේම මෙන්න මෙතනත් තව එකක් තියෙනවා. ඉතින් මේකත් බලන්න. මීට කලින් තිබෙව්වා. ඒවත් බලලා හැම course එකකම answers ඔයාලා save කරලා තියාගන්න කොහේ හරි. මෙන්න මේකේ sorry මේකයි ඔයාලා save කරලා තියාගන්න. තව එකක් තියෙනවා මෙතනත් ඒකත් බලන්න. ඉතින් ওই විදිහට ගොඩක් දේවල් තියෙනවා. quizzes ගොඩක් ආවා. ඉතින් මම ඒවා දාලා තියෙනවා. ඒවා බලලා ඔයාලා එතකොට ඒකත් follow කරලා තියාගන්න. එතකොට ඔයාලට ලේසි ආපු ගමන් කරගන්න. මම website එකේ link දාලා තියෙනවා. ඒතර මම මේ දවස්වල දාන්නේ මේ මෙයාලා කියලා දීලා තියෙන්නේ දැන් ඒ දවස්වල එන්නේ අපිට courses වලින් open වෙන්නේ මෙන්න මේ BTTC එකයි LPT එකයි high එකයි om කියන එකයි. එතකොට එදාට අපිට කරන්න මෙතන open වෙන්නේ මේ BTTC එකයි LPT කියලා එකයි OM කියන එකයි HIGH කියන එකයි විතරයි. හරි. එතකොට මෙතන තියෙනවා පහලින් උමා කියලා තියෙනවා BAND කියලා එකක් තියෙනවා රූන් කියලා තියෙනවා. ඔය විදිහට තව තියෙනවා.
එතකොට මෙන්න මේවත් ඕපන් වෙනවා ඒ දවසේ ඒ වෙලාවම ඔයාලට මෙන්න මේ courses ඕපන් වෙනවා. ඉතින් ඒවත් කරගන්න පුළුවන්. ඒ වගේ answers මම අර ඉස්සෙල්ලා කියපු මේකේ දාලා තියෙනවා. ඉතින් ඒවයෙන් ගන්න මම එදාට දාන්නේ මෙන්න මේ හතරේ answers විතරයි. ඉතින් මට හම්බුනොත් අනිවාර්යෙන් දානවා. ඒක නිසා Telegram channel එකට join වෙන්න. හරි ඒ හින්දා ওই විදිහට තමයි කරන්නේ. එතකොට මේවා මේ විදිහට තිබ්බම කරන විදිහ තමයි දැන් අලුත් කෙනෙක් නම් ඔයාලා කරන්න ඕනේ. දැන් BTTC quiz එක කරනවා නම් ඔයා මෙතන start course කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහට වැටේ. මෙතන පහළට ගිහපම ওই විදිහට details වගේක් තියෙයි. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මෙන්න මේ ඊතලයක් වෙන්නේ මේ ක්ලික් කරන ඔයාලා PC එකකින් ගියත් අර ෆෝන් එකකින් ගියත් මේ විදිහම තමයි ඔයාලා කොහොම හරි වින්ඩෝ දෙකකට ඔයාලා ඕපන් කරගෙන පුළුවන් තරම් ඉක්මනට කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරියෙන් තියෙයි start course හරි start activity හරි මොකක් හරි එකක් මෙන්න මෙතන දැන් පෙන්වන්නේ නැහැ. ඔයාලට ඒ අදාළ ටයිම් එකට මෙන්න මෙතන පෙන්නයි. ඒක ක්ලික් කරපුවම ඔයාලා quiz වලට යනවා. quiz වලට ගිහපම answers ටික දෙන්න තියෙන්නේ. answers ටික මට හම්බුනොත් අනිවාර්යෙන් මෙන්න මේ channel එකට දාලා තියෙනවා. channel එකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් මම මේකට දාලා තියෙනවා. ඉතින් ඒකත් තියාගෙන එතකොට ඔයාලට ඒකේ answers ටික පටපට ගාලා දීලා submit කරන්න දෙන්න. submit කරලා ඊළඟ ප්‍රශ්නෙට යන්න පුළුවන් තරම් ඉක්මනට. මේ විදිහට බැක් වෙලා ඊළඟට ඊළඟ ප්‍රශ්නෙට ඕපන් කරගෙන මෙන්න මේ විදිහට LPT එකට ඊට පස්සේ මෙන්න මේ start course button එක ක්ලික් කරලා ඔය විදිහට ඉක්මනට යන්න තියෙන්නේ. මෙන්න මේ ඊතලෙ ක්ලික් කරන්න. මේ වීඩියෝස් එහෙම දාලා තියෙන්නේ ඒවා බලන්න කියන්නේ. ඊට පස්සේ මේක tie start activity හරි course හරි ඒක ක්ලික් කරලා ඔයාලගේ quiz එක පුළුවන් තරම් ඉක්මනට කරන්න තියෙන්නේ. ඔන්න මම සියලුම details අද කතා කරා learn and earn එකට යන ඒ වගේම ඔයාලගේ rewards එන තැනක් කියන්න. මෙතන reward history කියන බටන් එක ක්ලික් කරපුවාම ඔයාලට මීට කලින් ඔයාලා කරලා තියෙන quizzes වල answers දීලා හරියට මෙන්න මේ විදිහට ඔයාලට ආපු tokens මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා එදා කරපු දවසේ මෙතන processing කියලා වැටලා තියෙයි. processing කියන එක පැය 48ක් වගේ ඇතුළත තමයි ඔයාලගේ reward center එකට එනවා. reward center එකෙන් ඔයාලා redeem කරගන්න තියෙන්නේ. වෙන මෙතන ඔයාලගේ processing කියලා වැටේ. processing එක වැටෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් ඔයාලගේ මේක හම්බ වෙනවා. මේ reward එක හම්බ වෙනවා පැය 48ක් ඇතුළත. ඔයාලට ඒ reward එක හම්බෙලා ඔයාලගේ account එකේ reward center එකෙන් ඒ reward center එකෙන් ඔයාලා redeem කරගන්න තමයි තියෙන්නේ. එච්චරයි ඔයාලට අද කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි වැදගත්ම details ටික අනිවාර්යෙන් කරගන්න. එතකොට 7 වෙනිදා 2:30 කියන්නේ 2:25ට ඔයාලා account එකට login වෙලා ඉන්න. 7 වෙනිදා 9 UTC කියන්නේ 2:30 ඔව් ඒ ටයිම් එකට ඉතින් ලැහැත්තිලා ඉන්න. ඉතින් ඔච්චරයි කතා කරන්න තියෙන්නේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අනිවාර්යෙන්. අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද ගොඩක් වැදගත් වෙනවා මේ 12/7ක ටෝකන්ස් මේ වෙලාවේ ඔයාලා ගන්න එක. ඉතින් අනිවාර්යෙන් ජොයින් වෙලා අනිත් අයටත් ෂෙයා කරන්න දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඉතින් එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයිබෝන්.